ඔන්න හයිටෙක් කම්පියුටර්ස් අපි අද වීඩියෝ එකෙන් ඇවිල්ලා දෙනවා ඔයගොල්ලන්ට තෑගි දෙන්න. තෑගි සෙට් එකක්ම දෙනවා ඔයගොල්ලන්ට. අප්‍රේල් මාසේ අපේ දැන් පටන් ගන්නවා අලුත් අවුරුද්ද. අලුත් අවුරුදු සීසන් එකට අපි ඔයගොල්ලන්ට හයිටෙක් කම්පියුටර්ස් වෙතින් ඩිජිටල් අවුරුදු ක්‍රීඩා සෙට් එකක්ම අපි මේ පාර ඕගනයිස් කරලා තියෙනවා. අපි ඔයගොල්ලන්ට මොනවද තියෙන්නේ ක්‍රීඩා වගේම ඒ වගේම මොනවද හම්බ වෙන තෑගි කියලා ඔයගොල්ලන්ට අරන් එන්නම් වීඩියෝ එකෙන්. අපි තරඟයක් අපේ පේජ් එකේ දානකොට අපේ ඔයගොල්ලන්ට අනිවාර්යෙන් අපේ මේකට සහභාගී වෙන්න අනිවාර්යෙන් අපේ පේජ් එක ලයික් කරලා තියාගන්න ඕන කට්ටිය. අපි පේජ් එකේ පෝස්ට් එකක් දානකොට තරඟයක් දානකොට අපි ඒක යටින් කමෙන්ට් එකක් විදිහට අපි පෝස්ට් එකක් පින් කරලා තියෙනවා මොකද්ද හම්බ වෙන තෑග්ග කියලා. ඒක තමයි ඔයගොල්ලන්ට හම්බ වෙන තෑග්ග. එතනින් පල්ලෙහාට යන කමෙන්ට් බලලා තමයි අපි හරි උත්තරේ අරගෙන ජයග්‍රාහකයා තෝරන්නේ. කණ්ඩායම් සෙට් එකකට කරන්න පුළුවන් ක්‍රීඩාවකුත් තියෙනවා මේ පාර. අපි කබ ඇඳීමක් දාලා තියෙනවා. තව සෙට් එකක්ම තියෙනවා. මං ඔයගොල්ලන්ට ඒ ටික දාන්නම් මීට පේජ් එකේ අපේ. ඔය ටික තමයි අපේ ඒ ටික ගැන කියන්න තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන් මේ පාර සුපිරිම සුපිරි අපි අරන් ඇවිල්ලා තියෙනවා ඔෆර් සෙට් එකක්ම ග්‍රැෆික් කාඩ් වලට, ඒ වගේම මදර් බෝඩ්, ඒ වගේ සෙට් එකකටම අපි ඒ සෙට් එකම දානවා පේජ් එකේ අපේ. අනිවාර්යෙන් අපේ TikTok channel එක ෆලෝ කරලා තියාගන්න, YouTube එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ඔන්ලයින් ඕඩර් කරන කට්ටියට අපේ සාමාන්‍ය කීබෝඩ්, මවුස්, හෙඩ්සෙට්, ඔය වගේ රේන්ජ් එකේම, ඒ කියන්නේ කීබෝඩ්, මවුස්, හෙඩ්සෙට්, මදර් බෝඩ්, ඒ වගේ ඒවා අපෙන් වෙබ්සයිට් එකෙන් අපේ ඔන්ලයින් ඕඩර් කරන කට්ටියට අපේ කොකෝ පේමන්ට් තියෙනවා. ඒගොල්ලන්ට අපේ වෙබ්සයිට් එකට විසිට් කරලා එතනින් පර්චේස් කරන්න පුළුවන් කොකෝ පේමන්ට් හරහා. ඒ වගේම මීෂන් බ්‍රෑන්ඩ් එක ඔයගොල්ලෝ මතක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ ගන්න ඕනෑම අයිටම් එකකට අප්‍රේල් මාස පුරාවටම ඩෙලිවරි අපි ෆ්‍රී ලබා දෙනවා. ඕන අයිටම් එකකට මීෂන් බ්‍රෑන්ඩ් එකේ ඩෙලිවරි ෆ්‍රී ඔයගොල්ලන්ට. ග්‍රැෆික් කාඩ් ඔෆර් එකකුත් යනවා. PC build කරන කට්ටියට ගොඩක් ඔෆර්ස් හම්බ වෙනවා මේ පාර අපෙන් අප්‍රේල් මාසේ. ඔය ටික තමයි අපි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන්න ආවේ. කට්ටිය සෙට් වෙලා ඉන්න අවුරුදු ක්‍රීඩා කරන්න මේ පාර සුපිරිම සුපිරි තෑගි සෙට් එකකුත් ඔයගොල්ලන්ට අරන් එනවා. ඔය ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ. අපි එහෙනම් ඉස්සරහ වීඩියෝ එකකින් හම්බ වෙමු.